ආයිබෝන් සියලු දෙනාටම. ඉතින් අපි දැන් මම ඔයගොල්ලන්ට ඉස්සලා වීඩියෝ එකේ කිව්වා වගේ අපි බලමු නයි මිරිස් වලට දාන්න ඕනේ ඒ කියන්නේ පැල පත්‍ර දෙකක් එනකොට දාන්න ඕනේ පොහොර මොනවද කියලා මම ඉස්සලා ඔයාලට වීඩියෝ එකේ කිව්වා. ඒ වගේම දැන් පැල පත්‍ර හතරක් එනකොට දාන්න ඕනේ හෝමෝන තියෙනවා. ඒ වගේම දාන්න ඕනේ විශේෂ පොහොර තියෙනවා. ඉතින් මේවා අනිවාර්යයෙන්ම මේ හයිබ්‍රිඩ් පැලවලට අනිවාර්යයෙන්ම දාන්න ඕනේ. ඒ කියන්නේ එම දැම නැත්තං මේ පැල එකන මේ හයිබ්‍රිඩ්නේ මේවා ඉතාම මේ කැන සංවේදී මේ පැල ඉතින් ඒ නිසා තමයි අපි මේ අනිවාරය මේ පෝෂණය සපයන්න අවශ්‍ය වෙන්නේ. ඉතින් ඔයගොල්ලෝ මේ මම දැන්වාලට පෙන්න්න මේ පැල අපේ කොහොම තියෙන්නේ කියලා මෙතන අපි පැල තියෙන්නේ 400ක් විතර. ඉතින් මේ පැල 400ට අපි අනිවාර්යයෙන්ම මේ පොහොර යොදන්න ඕනේ. ඉතින් මම ඉස්සෙල්ලා කිව්වා වගේ ඇල්බර්ට් සොලියුෂන් අපි දැන් ඉස්සෙල්ලා අපි මේ පොහොර වලට දැම්මා. ඒ වගේම දැන් අපි මේ දාන්න හදන්නේ පොහොර මම ඔයාලට දාන පොහොර සහ හෝමෝන පෙන්වන්නම් කොහොමද දාන්නේ කියලා. ඉතින් මේ තියෙන්නේ අපේ නයි මිරිස් පැල ඒ කියන්නේ ට්‍රේ වලට දාලා දැන් පැල වෙලා තියෙන්නේ. ඉතින් මේකේ සාමාන්‍යයෙන් මේ 100ට ගණක් තමයි මේ පැල වෙන්නේ. ඒ වගේම අනිවාර්යයෙන්ම මේ පෝෂණය මම කියන පෝෂණය අනිවාර්යයෙන්ම දෙන්න ඕනේ. එහෙම දුන්නොත් තමයි මේ පැල ප්‍රතිශක්තියක් ඇතිව වර්ධනය වෙන්නේ. එතකොට අනිවාර්යයෙන්ම අපි මේක තියෙනවා ඔමෙක්ස් BP 98 කියලා. මේකේ තියෙන පොස්ෆරස්. ඉතින් මේ පොස්ෆරස් අනිවාර්යයෙන්ම දෙන්න ඕනේ ශාකයේ මූල පද්ධතිය වර්ධනය කරගන්න. ඒ කියන්නේ ශාකයේ මූල පද්ධතිය හොඳට තිබ්බොත් තමයි ශාකයේ ඊටාම නිරෝගීව ශාකයට පෝෂණය පස්වලින් ගන්න. ඒ නිසා මූල පද්ධතියට අවශ්‍ය වෙන පොස්ෆරස් අනිවාර්යයෙන්ම ශාකයට දිය යුතුයි. ඒ නිසා තමයි අපි DP ඔමෙක්ස් 98 කියන පොහොර එක දෙන්නේ. මම මේක යටින් දාන්නම් ඔයාලට මේ මොකක්ද ඒකේ නම හරියටම. ඒ වගේම දැන් මේ පොහොර එක හොයාගන්න බැරි වුණොත් ඔයාලට පොස්ෆරස් 120ක් තියෙන පොහොර එකක් තියෙනවා. ඒ පොහොර එක හරි අවශ්‍ය ඒ ලීටර් ගානට කලවම් කරලා ඒ පොහොර එක ඔයාලට දෙන්න පුළුවන් මේ පැලවලට. හරි. දැන් ඔයාලට මම පෙන්නන්නම් හෝමෝන් එකක්. මේ හෝමෝන් එක අනිවාර්යයෙන්ම මේ පැලවලට දාන්න ඕනේ. හරිද? ඒ හෝමෝන් එක තමයි මෙන්න මේක. මෙන්න මේ හෝමෝන් එක. මේ හෝමෝන් එක ඔයාලට පැල පත්‍ර හතරක් එනකොට දාන්න නිර්දේශ කරලා තියෙනවා. මේක දින 17ත් 14ත් අතර වාර 2-3ක් දැම්මොත් යම් ප්‍රතිඵලයක් ගන්න පුළුවන්. ඒ කියන්නේ හොඳ රිසල්ට් එකක් ගන්න පුළුවන් මේක. ඉතින් මම පෙන්නන්නම් මේකේ තියෙන මොනවද කෙමිකල් එක කියලා මම මේක ඔයාලට අන්බොක්ස් කරලා පෙන්නන්නම්. හරි ඉතින් යාළුවනේ අපි බලමු මේ හෝමෝන් එකේ මොනවද තියෙන්නේ කියලා. මේක තමයි හෝමෝන් එක. ඉතින් මම දැන් මේක අන්බොක්ස් කරනවා. ඉතින් මේ හෝමෝන් එකේ මේක තියෙන්නේ මැක්සිස් කියලා. බලමු. හරි මේ හෝමෝන් එක මෙහෙම තමයි තියෙන්නේ. මේක මේක ගොඩක් හොඳ ආරක්ෂිතව තමයි ඇසුරුම් කරලා තියෙන්නේ. ඉතින් ඔයාලට පේනවා ඇති මේක තමයි හෝමෝන් එක. මේ හෝමෝන් එක තියෙන්නේ වීදුරු ඩප්පියක. ඉතින් මේ ඩප්පිය අනිවාර්යෙන් අපි මේක ලීටර් 16කට තමයි මේ ඇති වෙන්න මේ ඩප්පිය තියෙන්නේ. ඉතින් අපි පැලවලට ලීටර් 16ක් ඕනේ වෙන්නේ නැහැ නේ. එතකොට අපි ඉතින් මේක සාමාන්‍යයෙන් දැන් මේ වගේ හෝමෝන් එකක් ඇඩුවට පස්සේ තියාගන්න අමාරුයි. එහෙනම් අපි මේක දැන් අපි ලොකු වගාවන් වලට ගහනවා නම් ස්ප්‍රේ කරනවා නම් ඒත් එක්කම ගන්නවා නම් හොඳයි. මොකද ලීටර් 16කට කලවම් කරලා ඒකින් කොටසක් අරගෙන අපිට පැලවලට කලව ගන්න පුළුවන්. නැත්නම් ඉතින් මේක මැනලා මේක අපරාධේ මේ අයින් කරන්න වෙයි ඔයගොල්ලන්ට. ඒ හින්දා අර ලොකු වගාවල් වලට ගන්නකොට මේක ගන්න. නැත්නම් ඉතින් අපේ පැලවල අනිවාර්යෙන් පැලවලට දෙන්න බෑ මේක කොහොමද? මේක අරගෙන ෆ්‍රීසර් එකේ තියාගන්න පුළුවන් වේද කියලා මම දන්නේ නැහැ. මේක කැඩුවට පස්සේ කොහොම වෙයිද දන්නේ නැහැ. ඒක පොඩ්ඩක් ඔයාලා හොයලා බලන්න. පුළුවන් මේක තියාගන්න කියලා. දැන් මම නම් මගේ තියෙනවා අනිත් මාළු මිරිස් වගාවක් ටනල් එකේ. ඒකට මට ගහන්න පුළුවන් මේක. ඒ කියන්නේ මගේ 16 ටැංකියකට කලවම් කරලා මේ ඒ ප්‍රමාණයෙන් කොටසක් මට අරගෙන මේ අපේ පැලවලට මේ ස්ප්‍රේ කරන්න පුළුවන්. ඉතින් මේක තමයි ඒ හෝමෝන් එක. මම මේකේ කෙමිකල් එක මම කියන්න මොනවද තියෙන්නේ කියලා. මේකේ තියෙනවා විස්තරයක් තව. මේ තමයි විස්තරේ. මම මේක ඔයාලට ඇහෙන්න කියවන්නම්. ඉතින් මේකේ තියෙනවා වගාවේ මූලික අවධියේ වර්ධන වේගවත් කරමින් සාරවත් හා නිරෝගී වගාවක් සඳහා අත්‍යවශ්‍ය ගිබරලීන් අඩංගු ශාක වර්ධක උත්තේජකයකි. ස්වාභාවික නිස්ථාරණය කරනු ලබන බැවින් ඕනෑම වගාවක් සමග ගැලපීමේ හැකියාවක් සහිතයි මේක.
හරිද? ඒ කියන්නේ මේකේ ගිබරලින් කියන ඇසිඩ් එක තමයි තියෙන්නේ. එතකොට ප්‍රශස්ත අස්වැන්නක් ලබා දීමට වගාවේට අවශ්‍ය මූලික පදනම සකසන අතරම රෝග සහ පලිබෝධ සඳහා හොඳින් ඔරොත්තු දීමේ හැකියාවක් ලබා දෙනවා. ඒ කියන්නේ මේක රෝග සහ පලිබෝධ සඳහා හොඳින් ඔරොත්තු දීමේ හැකියාවක් ලබා දෙන්න අපිට මේක ශාක වලට ස්ප්‍රේ කරන්න පුළුවන්. හරිද? ඒතකොට ඒ කියන්නේ දැන් අර අපිට මේක අර පොඩි කාලෙම ස්ප්‍රේ කරගත්තොත් ඒ ශාකයට අවශ්‍ය ප්‍රතිශක්තිය දෙන්න පුළුවන්. මොකද මේ හයිබ්‍රිඩ් පැලනේ. ඒ හින්දා ගොඩක් මේ වැදගත්වෙන මේක ස්ප්‍රේ කරන එක. අනිවාර්යෙන් පැලේ මේක තියෙනවා. දැන් ස්ප්‍රේ කරන්න ඕනේ බෝගක් තියෙනවා. මේ තියෙන්නේ තක්කාලි, මාළු මිරිස්, වම්බටු, ඒ කියන්නේ සියලුම එළවලු වර්ග, අර්තාපල්, කැරට්, බීට්රූට් ඇතුළු සියලුම අලභෝග, එතකොට මල් සහ විසිතුරු ශාක ඒවට පුළුවන් මේක ස්ප්‍රේ කරන්න. එතකොට මේක යොදන අවස්ථාව තියෙනවා. යොදන අවස්ථාව තමයි පැල හෝ බීජ සිටුවා පත්‍ර 2ක් 3ක් වැඩුණු පසුව අපිට මේක ස්ප්‍රේ කරන්න පුළුවන්. හරිද? ඒ වගේම නිර්දේශයත් මම කියන්නම් ඉස්සෙල්ලා කිව්වා වගේම මිලිලීටර් 2ක් ජලය ලීටර් 16ක තමයි මේක දාන්න තියෙන්නේ. හරිද? එහෙම තමයි දාන්න තියෙන්නේ. එතකොට ඉස්සෙල්ලා කිව්වා වගේම වාර දවස් 7ක් 14ක් අතර වාර 2ක් 3ක් තමයි දාන්න තියෙන්නේ. හරිද? ඒක තමයි එක හෝමෝන් එකක්. මේ හෝමෝන් එක මතක තියාගන්න. අනිවාර්යෙන් ඒකට දාන්න. ඒ කියන්නේ පැලවලට අනිවාර්යෙන් මේක දාන්න. හරිද? ඊළඟ එක තමයි වෙන්නේ මේක. දැන් මම මේක ගත්තේ දැන් අපිට අර මේ 98ක් ෆොස්ෆරස් තියෙන පොහොර එක තමයි ඕනේ වෙන්නේ. හැබැයි මේක තිබ්බේ නැහැ. ඒකින් හින්දා මම මේක ගත්තේ. මේක හොඳයි කියලා මම හිතනවා. මේකෙත් ෆොස්ෆරස් තියෙනවා. ඒ කියන්නේ ශාකයේ මූල පද්ධතිය දැන් අපි පැලෑටනේ තියෙන්නේ. ඒකේ මූල පද්ධතිය වර්ධනය කරගන්න තමයි මේක දාන්නේ. එතකොට මේකේ තියෙනවා විස්තර. ඒ කියන්නේ මේක මම මේක විස්තරක් කියන්නම් ඔයාලට. ඒතකොට ඒක ලේසි වෙයි මම හිතනවා ඔයාලට. මේකේ නම ෆෝල්ට්‍රෝන්. මේක විශේෂ ශාක වර්ධක දියර පොහොරක්. හරිද? එතකොට පැලෑටියක මූල මණ්ඩලය වර්ධනය සඳහා අවශ්‍ය ෆොස්ෆරස් 20ක් පවතිනවා. දැන් ඒක තමයි අපිට වැදගත් වෙන්නේ. ඒ කියන්නේ පැලෑටියක මූල මණ්ඩලයේ වර්ධනයට 120ක් ෆොස්ෆරස් තියෙනවා මේකේ. හරිද? එතකොට සම්බර වර්ධනයක් සඳහා අත්‍යවශ්‍ය අනෙකුත් සියලුම ප්‍රධාන අංශු මාත්‍ර මූලද්‍රව්‍ය අඩංගු වෙනවා. මීට අමතරව ෆොල්ස්ටයින් නම් විශේෂිත සංඝටකය ෆොල්ට්‍රෝන්හි අඩංගු වෙනවා. හරිද? ඒ වගේම ශාකය තුළ පවතින ජෛව රසායනික සංඝටක තිර කරනවා මේකේ. ඒ කියන්නේ මේකේ ප්‍රයෝජන. හරිද? මේක ස්ප්‍රේ කරාම මොකක්ද ප්‍රයෝජනෙ මේකේ? ශාකයේ වර්ධන අවධිය ඇතිවන ආතති තත්ත්වයන්ට සමායෝජනය කරනවා. හරිද? එතකොට ප්‍රෝටීන, DNA, RNA යනාදී සෛල සංඝටක සංශ්ලේෂණය සඳහා දායකත් වෙනවා. ඒ වගේම ශාක සෛල විභාජනය හා ශ්වසනය යාමනය කරනවා. මේක දාන්න ඕනේ භෝග තියෙනවා මෙතනත් ගහලා. ඒකත් අර එළවලු භෝග ඒවම තමයි. ඉතින් මගේ ඉස්සරලා වීඩියෝ එකේ කිව්වා පැල වෙලා පත්‍ර 2ක් එනකොට මොනවද ස්ප්‍රේ කරන්න ඕනේ කියලා. ඒකේ ඇල්බර්ට් සොලියුෂන් අපි ස්ප්‍රේ කරා. එතකොට තවත් මම වර්ගයක් කිව්වා. ඒ වගේම දැන් පැල වෙලා පත්‍ර 4ක් එනකොටත් මේ හෝමෝන් මේවා ස්ප්‍රේ කරන්න කියලා කිව්වා. එතකොට අපි ඉස්සරහටත් බලමු වීඩියෝ එකේ මොනවද ස්ප්‍රේ කරන්නේ, ආයෙ මොනවද මේ පැලෑටි වලට පෝෂණය සපයන්න දාන්නේ. ඒ සියලුම විස්තර මගේ YouTube channel එකේ දානවා. ඉතින් ඔයාලට පුළුවන් මගේ YouTube channel එක subscribe කරන්න. ඉතින් සියලු දෙනාටම ජය වේවා.